Welcome to my YouTube channel. Hello everyone. කොහොමද? ඉතින් උදේට හරි තේ බොන වෙලාවට හරි එහෙම නැත්නම් රැට හරි ගොඩක් වෙලාවට අපි කන දෙයක්නේ පාන් කියලා කියන්නේ. ඉතින් පාන් එක එක විදිහට අපිට හදලා කන්න පුළුවන්. නිකම්ම පාන් බටර් ජෑම් ගාලා කනවට වඩා. ඉතින් මම බබාලට වගේම අපිට හදන ක්‍රම කීපයක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. මුලින්ම මම හදන්න යන එකට අපිට ඕන වෙනවා පාන්, ඒ වගේම බටර්, චීස් ස්ලයිසස්, ඒ වගේම අමු මිරිස් ටිකක් කෑලි කපලා, බීලුණු පොඩිවට කපලා, තක්කාලි ටිකක් පොඩිවට කපලා, ඒ වගේම මම මෙතන අරන් තියනවා බිත්තර දෙකක් කඩලා. ඒ වගේම ලුණු ගම්මිරිස් ටිකකුත් අරගෙන තියනවා. ඉතින් මුලින්ම පෙති පාන් තමයි මම අරන් තියෙන්නේ. මේ පාන් මේ විදිහට අරගෙන හොඳට ඒ වගේ බටර් ගා ගන්න ඕනේ එක පැත්තක. මෙන්න මේ විදිහට මම බටර් ගාගෙන තියෙනවා එක පැත්තක විතරක්. අපි ඊළඟට බිත්තර මිශ්‍රණය හදාගමු. මම මෙතන අරන් තියෙනවා බිත්තර දෙකක්. ඒකට අපි කපාගත්ත බීලුණු, ඒ වගේම අමු මිරිස්, තක්කාලි ටික එකතු කරගන්නවා. බබාලට දෙනවා නම් අමු මිරිස් එකතු කරන්න එපා. මොකද එයාලට සැර වැඩි නිසා. ඊට පස්සේ මම ඒකට ගම්මිරිස් ටිකක්, රසානුව ගම්මිරිස් එකතු කරගන්න. ඒ වගේම ලුණු කුඩු ටිකක් එකතු කරලා මේ මිශ්‍රණය හොඳට මිශ්‍ර කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි අපේ බිත්තර මිශ්‍රණය තියෙන්නේ. මම ඒකට ඊට පස්සේ ෆ්‍රෙෂ් මිල්ක් ටිකකුත් මෙන්න මේ විදිහට එකතු කරගෙන ඒක තවත් රසවත් කරගන්නවා. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා අපි බටර් හරි තෙල් හරි ඒකට එකතු කරගන්නවා. ඒක රත් වෙද්දී අපි හදාගත්ත බිත්තර මිශ්‍රණයෙන් පොඩ්ඩක් මේ විදිහට පෑන් එකට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි බටර් ගාලා හදාගත්ත පාන් පෙති බටර් ගාපු පැත්ත උඩට හිටින විදිහට මෙන්න මේ විදිහට බිත්තර එක උඩින් තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි බිත්තර එක හොඳට බැදෙන්න දෙන්න. බැදුනට පස්සේ අපි බිත්තරෙත් එක්කම පාන් පෙති දෙක අනිත් පැත්ත හරව ගන්නවා. එතකොට අපි බටර් ගාපු පැත්ත දැන් පෑන් එකේ ගෑවිලා තියෙන්නේ. ඊට පස්සේ වැඩි බිත්තර කොටස් මේ විදිහට ඇතුල් පැත්තට නවාගෙන අපි මේ මැද්දෙන් චීස් ස්ලයිස් එකක් තියෙනවා. චීස් වෙජස් එකතු කරනවා නම් කෑලි කපල එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට පාන් පෙති දෙක නවා ගන්න. අර බටර් ගාපු නිසා හොඳට බ්‍රවුන් කලර් එකට ෆ්‍රයි වෙලා තියෙනවා මේ පැත්ත. ඉතින් මේක හරිම ගුණයි. බිත්තර, ෆ්‍රෙෂ් මිල්ක්, චීස් මේ හැමදේම බබාලට ගුණ දේවල්නේ. ඉතින් මෙන්න මේ විදිහට කපලා අපිට පුළුවන් මේක කැමරට ගන්න සුප් එකක් එක්ක හරි, එහෙම නැත්නම් නිකන් හරි කැමරට ගන්න පුළුවන්. ඒ වගේම පාන් හදාගන්න පුළුවන් තව ක්‍රමයක් තමයි මම කියලා දෙන්න ලෑස්ති. අපි හදාගත්ත බිත්තර මිශ්‍රණය මෙන්න මේ වගේ පොඩක් පැතලි භාජනයකට දාගන්න. මේ තියෙන්නේ කලින් හදාගත්ත බිත්තර මිශ්‍රණයමයි. ඊට පස්සේ අපි පාන් පෙති අරගෙන ඒකේ එක පැත්තක් මෙන්න මේ විදිහට මේ බිත්තර මිශ්‍රණය පොඟව ගන්නවා. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා තෙල් හරි බටර් හරි එකතු කරලා අර බිත්තර ගෑවුණු පැත්ත යටට හිටින විදිහට මෙන්න මේ විදිහට ෆ්‍රයි කරගන්න. ඉතින් ඒක ටිකක් ෆ්‍රයි වෙගෙන එනකොට පාන් පෙත්තේ උඩ පැත්තටත් අපි අර හදාගත්ත බිත්තර මිශ්‍රණය මෙන්න මේ විදිහට එකතු කරගන්න. ඊට පස්සේ මේක දෙපැත්ත හරවලා හොඳට දෙපැත්තම ෆ්‍රයි කරගන්න. ඉතින් මේ තියෙන්නේ යට තිබුණු පැත්ත ෆ්‍රයි වුණාට පස්සේ මෙන්න මේ වගේ ලස්සන පාටකට ෆ්‍රයි කරගන්න. මේකත් බබාලා ආසාවෙන් කයි. ඒ වගේම සුප් එකක් එක්ක හරි එහෙමත් නැත්නම් නිකන් හරි මේකත් අපිට කැමර ගන්න පුළුවන්.
ඒත් එක්කම ඔයාලට කැමති නම් මේකටත් චීස් ටිකක් ග්‍රේට් කරලා එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මම ඒ පාන් පෙත්ත දෙකට මැදින් කපලා චීස් ස්ලයිස් එකක් තියලා මෙන්න මේ විදිහට හදා ගන්නවා. මේ විදිහට කපලා කැමට ගන්න පුළුවන්. ඊළඟට මම හදාගන්න යන්නේ රස ස්නැක් එකක්. බබාලත් කැමති. ඒකට මම පාන් පෙති අරගෙන මෙන්න මේ විදිහට තීරු විදිහට කපා ගන්නවා. මේ විදිහට. ඊට පස්සේ පෑන් එකක් රත් වෙන කියලා ඒකට මේ විදිහට හොඳට බටර් එකතු කරගන්න. ඊට පස්සේ අපි කපාගත්ත පාන් තීරු ටික මේ විදිහට එකතු කරලා ඒක ෆ්‍රයි වෙන්න දෙන්න බටර් වල. මේ පාන් තීරුත් දෙපැත්ත හරව හොඳට බැද ගන්න දුඹුරු පාට වෙනකම් හොඳට ක්‍රිස්පි ගතියට එනකම්. ඉතින් මේ විදිහට බැදගත්තට පස්සේ අපිට පුළුවන් ඒ ටික අරගෙන සෝස් එක මෙන්න මේ විදිහට රසම රස ස්නැක් එකක් විදිහට කන්න. ඉතින් මේක කාලා බලන්න බටර් වලින් ෆ්‍රයි කරාම හරිම රසයි. ඊළඟට මම පෙන්නන්නෙත් හරිම රස කෑමක් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් පාන් පෙති ටික අරගෙන ඒ වගේ වටේ කොටස් කපලා අයින් කරලා මෙන්න මේ විදිහට රෝලින් පින් එකකින් හොඳට ෆ්ලැට් කරගන්න ඕනේ. මෙන්න මේ තරමට හොඳට ෆ්ලැට් කරගන්න. ඊළඟට මම අරන් තියනවා සොසේජස්. මේ සොසේජස් කතර හදලා තියෙන්නේ එක සොසේජ් එක කෑලි දෙකක් විදිහට කපලා තමයි අරන් තියෙන්නේ. ඒ වගේම චීස් ස්ලයිසස් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට චෙඩර් චීස් හරි මොසරෙලා චීස් හරි මේ විදිහට කෑලි කපලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි අර ෆ්ලැට් කරගත්ත පාන් පෙත්ත මැදට මේ වගේ සොසේජ් කෑල්ලයි චීස් කෑල්ලයි තියලා මේ විදිහට රෝල් කරගන්න. ඒ විදිහට අපිට අපේ පාන් පෙති ටික හදා ගන්න පුළුවන්. පාන් පෙත්ත කැඩෙන්න බලයි. පොඩක් පරිස්සමෙන් කරගන්න ඕනේ. ඒ වගේම චීස් ස්ලයිසස් වලිනුත් හදා ගන්න පුළුවන්. අපි ගන්න චීස් ස්ලයිස් එක මෙන්න මේ විදිහට පාන් පෙත්ත මැදින් තියලා සොසේජ් එකක් තියලා මේ විදිහට රෝල් කරලා හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත පාන් පෙති ටික. ඊට පස්සේ මේ විදිහට බිත්තර සුදු මද ටිකක් අරගෙන මේ පාන් පෙත්ත දෙපැත්තෙන් හොඳට අලව ගන්න ඕනේ. අලවලා ෆික්ස් කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. නැත්නම් ඒක දිග ඇරෙන නිසා පරිස්සමෙන් කරගන්න. පාන් පෙත්ත ගොඩක් තුනී වෙලා තියෙන නිසා කැඩෙන්න බලනවා. ඊට පස්සේ පෑන් එකකට බටර් ටිකක් දාලා ඒක රත් වෙද්දී අපිට පුළුවන් මේ හදාගත්ත බ්‍රෙඩ් රෝල්ස් ටික මේ විදිහට තියලා ෆ්‍රයි කරගන්න. මුලින්ම අපි අර බිත්තර ගාලා ෆික්ස් කරගත්ත පැත්ත ෆ්‍රයි කරගන්න. ඊට පස්සේ ඒක හතර පැත්තට හරව හතර පැත්තම හොඳට ෆ්‍රයි කරගන්න. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට ෆ්‍රයි කරලා ගත්ත පාන් ටික. ඉතින් මේකත් හරිම රසයි. සෝස් එක කන්න පුළුවන්. අන්තිමට මම පෙන්වන්න හදන්නේ හරිම සිම්පල් සෑන්ඩ්විච් එකක්. මේක ඔයාලා හදලා කනවත් ඇති. ඉතින් හරිම ලේසි. මං ආසයි. මෙන්න මේ විදිහට බටර් පොඩ්ඩකට බීලුණු කපලා දාලා ඒකට ගම්මිරිස් ලුණු පොඩ්ඩක් දාලා හොඳට මික්ස් කරලා මේ පේස්ට් එක හදා ගන්න ඕනේ. ගෙදර මුකුත්ම නැති වෙලාවට වගේම කම්මැලි වෙලාවටත් මේක ගොඩක් හොඳයි. ඊට පස්සේ අපිට පුළුවන් මේක පාන් පෙත්තේ ගාලා මෙන්න මේ විදිහට සෑන්ඩ්විච් එකක් හදලා කෑමට ගන්න. හරිම සිම්පල්. හරිම ලේසියෙන් ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. හදලා කෑමට ගන්න පුළුවන්. හැබැයි මේ බටර් වලත් බීලුණු රසත් එකතු වුණාම හොඳ රසක් එනවා. මම ඉතින් ඔයාලත් එක්ක අද ෂෙයා කරගත්තේ මම හවසට තේ බොන්න හදන බ්‍රෙඩ් සෑන්ඩ්විච් රෙසිපීස් කීපයක්. මේක හදලා බලන්න. හදලා බලලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න. බයි බයි.